අයිබෝන් ඔයා මේක තුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් මේ වෙද්දි බොහොමයක් දෙනේ Windows 7 XP Vista මේ වගේ දේවල් තාමත් පාවිච්චි කරනවා. ඉතින් ඊට අමතරව Windows 8 වෙන්න පුළුවන් මේ වගේ අර Windows 10 වලට කලින් තියෙන versions ගොඩක් දෙනේ පාවිච්චි කරනවා. මේකට ප්‍රධානම හේතුව තමයි ගොඩක් වෙලාවට මේකට පුරුදු වෙලා ඉන්නවා Windows 10 වලට විශේෂයෙන්ම යන්න මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ හේතු කාරණාත් එක්ක ගොඩක් වෙලාවට පරණ Windows versions වලට රැඳිලා ඉන්නවා. ඉතින් අපි දන්නවා හැම Windows 10 කියන්නේ Microsoft ආයතනයේ විසින් අවසානයේටම සකස් කරන Windows version එක. ඉතින් මේකෙන් පස්සේ මේකට updates එන්නේ. ඉතින් මේ update එක ගොඩක් critical. මොකද ඇත්තටම අර ඉස්සර Windows XP ආවට පස්සේ Vista ආවා, Vista ට පස්සේ 7 ආවා. හැබැයි මේ විදිහට Windows 10 එකට පස්සේ Windows 11 කියලා එකක් එන්නේ නැහැ. මෙන්න මේ හේතුවත් එක Windows 10 දාගන්නවා වගේම Windows 10 වලදී ඉස්සරහට එන updates install කරගන්නේ ගොඩක් වැදගත්. මොකද Windows 7 වගේ operating systems වලට 2020 ම ඒගොල්ලෝගේ සියලුම security updates හැමදේක්ම නවත්තලා ඉවරයි. හැබැයි Windows 10 වලට නිතරම updates එනවා. මේ updates වල security patches තියෙන හැමදේක්ම සාමාන්‍ය විදිහට හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ හේතුවත් එක Windows 10 වලට යන එක මාර වැදගත්. ඊටත් වඩා Windows 10 genuine version එක පාවිච්චි කරන එක සෑහෙන වැදගත් මේ updates හරියට ලබා ගන්න. ඉතින් ගොඩක් වෙලාවට කට්ටිය cracks patches පාවිච්චි කරනවා. මේව ගැන මම කලින් වීඩියෝ එකකට කතා කරලා තියෙනවා. මේවෙන් තවදුරටත් virus වගේ දේවල් එන්න පුළුවන්. ඉතින් මෙන්න මේක නිසා තමයි Windows 10 genuine විදිහට පාවිච්චි කරන්න කියලා කියන්නේ. නමුත් තියෙන ගැටලුව තමයි මේ වගේ Windows 10 genuine එක මිලදී ගන්නවා නම් සැලකෙදු ලොකු ගාණක් ගෙවන්න සිද්ධ වෙනවා. මේක ලංකාව මුදලෙන් රුපියල් 20-30000ක් විතර වෙන්න පුළුවන්. හැබැයි මේ ගාණ දීලා Windows 10 ගන්නවට මම හිතන අඩුමතරම ඔයා කැමති වේවි ඔයාගේ කම්පියුටරට BJ කාඩ් එකක් හරි ගහගන්න. ඉතින් මෙන්න මේකත් එක තමයි GVG Mall එන්නේ. ඉතින් GVG Mall ගැන මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. මේක අර අපිට හැකිය අතර ගොඩක් අඩු මිලකට සාධාරණ මිලකට අපිට OEM keys වගකීමක් සහිතව මිලදී ගන්න. ඉතින් මම පල්ලා description link එකක් දාලා තියෙනවා GVG Mall එකට ඔයාලට එතනින් යන්න පුළුවන්. GVG Mall එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති Windows 10 professional version එක OEM CD key එක $18,789යි. මෙතනදී ඔයාලට පුළුවන් sign වෙන්න. ඒ වගේ මම Geek 18 කියන promotion code එක මම දාලා තියෙන පල්ලා description එකේ මේකව පාවිච්චි කරව ගමන් මේ $18,789 තවදුරටත් අඩු වෙනවා. එතකොට $15,49ක් විතරයි ඔයගොල්ලන්ට වැය වෙන්නේ. ඉතින් විශේෂම New Year sale එක තියෙනවා. ඒකත් එක්ක තවත් ගොඩක් discounts මේ site එකේ මේදි තියෙනවා. ඉතින් ගොඩක් පහසුවෙන් වඩ හැකියාව මේක purchase කරලා අරගන්න PayPal වලින් වඩ පහසුවෙන් ගෙවන්න හැකියාව තියෙනවා. ඉතින් මෙහෙම කරලා account එකට ගිහිල්ලා බලද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ OEM key එක ලැබිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්නේ Windows වලට ගිහිල්ලා ඔයාලට බලන්න settings වලින් ගොඩක් පහසුවෙන් ඔයාගේ computer එක key එක පාවිච්චි කරලා active කරගන්න. ඉතින් මෙතනින් යට සම්පූර්ණයෙන්ම genuine. කිසිම විදියකට ඔයාගේ තවදුරටත් cracks මුකුත් නැහැ. මේක සම්පූර්ණයෙන්ම OEM key එක. ඒක නිසා කිසිම හොරයක් නැහැ. ඔයාට genuine විදිහට Windows පාවිච්චි කරන්න updates ඔක්කොම ලබා ගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට හැම application එකම use කරන්න හැකියාව ලැබෙනවා. ඊළඟට වැදගත්ම දේ තමයි Office. ඉතින් Office 2016 එකත් ඔයගලන්ට මිලදී ගන්න හැකියාව තියෙනවා GVG Mall එකෙන්ම. නැතව 2016 එක මිලදී ගන්නවා ආසන්න වශයෙන් $230ක් විතර යනවා කියලා සඳහන් වෙනවා. නමුත් $47කට මිලදී ගන්න බලලා ඒකට තර මම කලින් දුන්න ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා තවත් මිල අඩු කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විතරක් නෙමෙයි තවත් ගොඩක් දේවල් games වල CD keys ගොඩක් දේවල් වලට GVG Mall එකේ මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම පල්ලා description එකේ ඔක්කොම දේවල් දාලා තියෙනවා. සම මේ promo code එක හැම දෙයකටම valid. ඉතින් ඒක නිසා හැම වෙලේම genuine Windows පාවිච්චි කරන්න cracks patch පාවිච්චි කරන්න එපා. මොකද මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔය ගොඩක් sensitive data තවත් කෙනෙක් අතර යන්න පුළුවන්. මේ ගොඩක් මේ internet එකේ තියෙන හැමදේම අපිට ආදරයට හදපු දේවල් නෙමෙයි. ඉතින් ඒක නිසා ගොඩක්ම සැලකිලිමත් වෙන්න. මම හිතනවා මොන හදයක් දැනගන්න නැති කියලා මේ වීඩියෝ එකෙන් වාඩි අලුත් දැනගන්න මතක තු share කරන්න මතක කරන්න එපා. පල්ලා දිර ඔබට subscribe button එක press කරන්න. SG YouTube channel එකට අලුත් කෙනෙක් නම් අපි ආයෙත් දිරිගහම එක ඔයාලා හැමෝටම සුබ දවසක්.